සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Mother Sweet Home YouTube channel එකට. ඉතින් මම හිතුවා ඔයාලට කියලා දෙන්න හැමදාම හදන පරිප්පු කරිය නැතුව පරිප්පු වලින් මැල්ලුමක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඇත්තටම මේ පරිප්පු මැල්ලුමත් පරිප්පු කරිය වගේම ගොඩක්ම රසයි. ඉතින් ඒ වගේම මේක ඔයාලට කෑම මේසෙට වෙනසක් වේවි. ඉතින් අපි බලමු අපි මේ පරිප්පු මැල්ලුම හදාගන්නේ කොහොමද කියලා. අපේ මේ පරිප්පු මැල්ලුමට අපිට ඕන වෙනවා පරිප්පු ග්‍රෑම් 100යි, ගාගත්ත පොල් කෝප්පයක්, රතු ලුණු ගෙඩි 2-3ක් හරි පොඩි බී ලුණු ගෙඩියක් මේ විදිහට කපාගෙන, සුදු ලුණු බික් 3-4ක් පොඩි අම්මිරිස් කරලා මම අරන් තියෙන එකයි. ඔයාලගේ සැර ප්‍රමාණය අනුව ඔයාලට පුළුවන් 2-3ක් උනත් මේකට එකතු කරගන්න. පොඩි ගොරක කෑල්ලක්, කුරුඳු, කරපිංචා, කහකුඩු පොඩ්ඩක්, රස අනුව ලුණු, අබෑට පොඩ්ඩක් වගේම තෙල් තේ හැන්දකුත් මම අද අරන් තියෙනවා. මුලින්ම කරන්න ඕන අපේ මේ පරිප්පු ටික හොදලා කරලා මේක හොඳට තැම්බෙන්න අපි මේක ලිපේ තියා ගන්න ඕන. මම දැන් මේක තැම්බෙන ලිපේ තියා ගන්නවා. ඉතින් අපේ පරිප්පු ටික තැම්බෙන අතරේ මම අපේ මේ ලුණු, සුදු ලුණු, ඒ වගේම මම අපේ අම්මිරිස් කරලත් පොඩියට කපා ගත්තා. මේ ටික ඔක්කොම ටික දාලා මම දැන් මේ ටික හොඳට කොටාගෙන එනවා. ඉතින් මේ විදිහට කොටාගත්ත මිශ්‍රණයට මම අපේ පොල් ටික එකතු කරගන්නවා. රසායනික ලුණු, කහකුඩු ටිකකුත් දාලා මම දැන් මේක හොඳට කොටාගෙන එනවා. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට කොටාගත්ත අපේ පොල් මිශ්‍රණය. ඉතින් දැන් අපේ පරිප්පු ටික හොඳට තැම්බෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් පරිප්පු ටික ඇට විදිහට තියෙනවා. ඒ වගේම මේ ටික බෙරි වෙලා නැහැ. දැන් මම මේකට අපි අර කොටාගත්ත අපේ පොල් මැල්ලුම එකතු කරනවා. දාලා මේ ටික මේ විදිහට හොඳට කවලම් කරගන්න. ඉතින් මේ විදිහට හදාගත්ත පරිප්පු මැල්ලුම මම දැන් වෙන භාජනයකට දාගන්නවා. ඉතින් මම දැන් මේ භාජනයේ ලිපේ තියාගෙන ඒකට තෙල් ටිකක් දානවා. තෙල් ටික දාලා තෙල් ටික රත් වීගෙන ඉද්දි මම ඒකට අබෑට ටිකක් ඒ වගේම කරපිංචා කොළ ටිකකුත් දාලා කලවම් කරනවා. ඉතින් අපි අබෑට ටික පුරන වෙලාවට මම දැන් මේ හදාගත්ත පරිප්පු මැල්ලුම එකතු කරනවා. එකතු කරලා ඒක මේ විදිහට කවලම් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙලාවේදී ලුණු බලලා ලුණු රස මදි නම් තව ලුණු ටිකක් එකතු කරගන්න. ඉතින් මේ විදිහට හොඳට කවලම් කරගත්තට පස්සේ අපේ පරිප්පු මැල්ලුම හදලා ඉවරයි අපි. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස පරිප්පු මැල්ලුම. ඉතින් ඔයාලා මේ මම හිතනවා මීට කලින් මේක රස විඳලා නැතුව ඇති කියලා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් try කරලා බලන්න මේ රෙසිපි එකත්. මොකද ඔයාලට මේකත් අලුත්ම රසයක් ගෙන දෙයි මේ විදිහට පරිප්පු හැදුවොත්. ඉතින් ඒ වගේම පරිප්පු වෑංජන වගේම මේ පරිප්පු මැල්ලුමත් ගොඩක්ම රසයි. ඉතින් ඔයාලට මේක හදද්දි මොන හරි ගැටලු මතුවනොත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කියන අදහසුත් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් තවත් කෙනෙක්ට බලන්න කියලා හොඳයි කියලා හිතනවා නම් මේක පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් රසම රස කෑම ඔයාලට අපිත් එක්ක හිටියොත් දිගටම බලා ගන්න පුළුවන්. ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් තවත් මේ වගේ රසම රස කෑමකින් අපි හම්බ වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.